ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ වම්බටු සලාදයක්. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේනවා. ඒක සටහන් කරගන්න. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉස්සෙල්ලම මේකට වම්බටු සිහින් තීරු විදියට අපි කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ ඒ විදියට ඔයාලත් දැස්ති කරගන්න. කරවිල ඇට ඉවත් කරන්නේ නැතුව සිහින් පෙති කපා ගන්න ඕනේ. ඒ වගේම සොසේජස් මේ විදියට කොටු හැඩයට තීරු විදියට කපා ගන්න. එතකොට සලාදේ ගොඩක් ලස්සනයි. තක්කාලි දිග අතට කපා ගන්න. ලූණු සිහිනව ලියා ගන්න. ආමු මිරිස්, ඒ වගේම ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, පොල් තෙල් සහ දෙහි. මේ දේවල් තමයි අපිට මේක හදන්න අවශ්‍ය වෙන්නේ. ඉස්සෙල්ලම වම්බටු ටිකට මේ අපි කහ එකතු කරලා තියෙන්නේ. ඒ කියන්නේ කහ මම එකතු කරේ මේක කපන වෙලාවෙදිම තමයි. මොකද කහට පැහැ එනවට ඒක දාන්න ඕනේ ඒ වෙලාවේදී. ඊට පස්සේ වම්බටු, කරවිල, සොසේජස් අපි බෙද ගන්න ඕනේ. මම සොසේජස් ටික එකතු කරලා තියෙනවා. ගොඩක්ම තෙල් අඩුවෙන් තමයි මම මේක හදන්නේ. මේ විදියට රන්වන් පැහැ වෙනකන් හදාගන්න. ඊට පස්සේ කරවිලත් ඒ විදියටම බෙද ගන්න. වම්බටුත් බෙද ගන්න ඕනේ. මේ තියෙන්නේ රන්වන් පැහැ වෙනකන් ලස්සන පාටක් වැටිලා තියෙනවා කහ කුඩු නිසා. ඊට පස්සේ අපි මේ තුනම මේ බෝල් එකකට දාගන්න ඕනේ. ඉස්සෙල්ලම කියන්න ඕනේ මේ සොසේජස් ටික මේ විදිහට හොඳට ක්‍රිස්පි වෙන විදිහට හදාගන්න ඕනේ. නැත්තම් මේ සලාදේ රසවත් වෙන්නේ නැහැ. ලස්සන පාට එන්නේත් නැහැ. දැන් අපි කරවිල ටික බෝල් එකක් අරගෙන ඒකට එකතු කරමු. කරවිල ගොඩක් අය කන්න කැමති නැති කෑමක්. හැබැයි මේ විදියට සැලඩ් එකක් විදියට හැදුවොත් ඕන කෙනෙක් කනවා. ඉතින් ඔයාලත් මේ විදියට හදලා බලන්න පුළුවන්. මේක එළවලු වම්බටු සලාදයක් කිව්වට එළවලු කීපයක් එකතු කරන හින්දා ගුණයි. ඒ වගේම වෙනස්ම රසයක් එන්නේ. මේ ටික හොඳට අපි කවලම් කරගන්න ඕනේ. මේකට ඔයාලා දැන් ලුණු ටික එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ගොඩක්ම කවලම් කරනකොට සොසේජස් ටික කුඩු වෙන්නේ නැති විදියට පරිස්සමින් කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට අමු මිරිස් ටික සිහින්ව ලියාගෙන ඒ ටික එකතු කරන්න ඕනේ. මේ ටික මම දිග අතට තමයි ලියාගත්තේ. මොකද එතකොට ලස්සනට පේනවා. කෑම එක ගුණය වගේම ඉදිරිපත් කිරීමත් ගොඩක් වැදගත්. ඊට පස්සේ ගම්මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරා. ඊට පස්සේ ලුණු කුඩු තේ හැන්දක් විතර ඔයාලට රස බලලා අවශ්‍ය ප්‍රමාණයට එකතු කරන්න පුළුවන්. මේ විදියට ඔක්කොම ටික එකතු කරලා කවලම් කරන්න. ඊට පස්සේ අපි දෙහි එකතු කරගන්න ඕනේ. දෙහි ගොඩක්ම එකතු කරන්න එපා. මොකද තක්කාලි දාන හින්දා ඔයාලගේ රසය ප්‍රමාණයට අවශ්‍ය විදියට එකතු කරගන්න පුළුවන්. ඒ
වගේම කියන්න ඕනේ ඔයාලා මේ සැලඩ් එක හදන්න ගන්න වෙලාවේදී ඔක්කොම ඒවා බෙදලා ගත්ත වෙලාවේදී ඒ ටික නිවෙන්න තියලා තමයි හදන්න ඕනේ. නැත්තම් මේ දෙහි එකතු කිරීමේ ගුණය වැඩක් වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාලා ඔක්කොම නිවුණයින් පස්සේ හදන්න ගන්න. ඊට පස්සේ ඒ ටික හොඳට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ අන්තිමටම අපි තක්කාලි ටික එකතු කරනවා. ඊට පස්සේ ඒ ටිකත් හොඳින් පරිස්සමින් කවලම් කරන්න. මේක ඊටාම කුඩා වෙලාවකින් පොඩි වෙලාවකින් අපිට හදාගන්න පුළුවන් කෑමක්. ඒ වගේම මේක රසවත් ගුණවත් වගේම වෙනස්ම විදිහේ කෑමක්. ඔයාලත් මේක හදලා බලන්න. මේ විදියට ඔයාලට ලස්සනට සරසලා කෑම මේසයකට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ තවත් වෙනස්ම වූ ලස්සන රසවත් ගුණවත් කෑමක් ඔයාලා හදන්න කැමති නම් අපිත් එක්ක එකතු වෙන්න. අපේ YouTube channel එක subscribe කරන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙත් මුණ ගැහෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.